ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍ර පෙරමුණත් ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය එස්සා ජාතික පක්ෂය අපි තොන් වලම එකම වේදිකාවකට දැන් ඇවිල්ලා තියෙනවා. එකම වේදිකාවට අපිට එන්න පුළුවන් උනේ සිද්ධ උනේ තමුන්නාතර දන්නවා පසුගිය කාලෙදී අපි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා අපිත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තවත් පක්ෂ කිහිපයක සහයෝගයෙන් තමයි එතුමාට අපි රට බාර දුන්නේ. නමුත් අපි බලාපොරොත්තු වුණ දේ සිද්ධ වුණේ නැහැ. අපි නොසිතූ දෙයක් තමයි අන්තිමට වුණේ. මොකද එතුමා අරු දෙක විතර කැටි කාලයක් තුළ එතුමාට ජනාධිපති තනතුරු දාලා යන්න සිද්ධ වුණා. යන්න සිද්ධ වුණේ නිකන් නෙමෙයි, විශේෂයෙන්ම අපි දන්නවා අපි කෘෂිකාර්මික රටක්. කෘෂිකාර්මික රටක් හැටියට අපිට කෘෂිකාර්මික කරන්න අවශ්‍ය ප්‍රධානම සාධකය තමයි පොහොර. මේ පොහොර ප්‍රශ්නේදී අපි පුළුවන් තරම් කිව්වා ජනාධිපතිතුමාට, ගෝඨාභය මැතිතුමාට මේක කරන්න එපයි කියලා. ඒක ඇහුවෙම නැහැ. මම කීපතාව බැනුම් ඇහුවා. ඉතින් කරේ නැහැ මේක. අන්තිමට ගොවියන්ගෙන් පටන් ගත්ත උද්ඝෝෂණේ ඒක කොළඹට ගෙහෙල්ලා අන්තිමට ජනාධිපතිතුමාට රටින් පැනලා යන තත්ත්වයට හත් වෙන තත්ත්වයට පත් වුණා. ඒක ඉතාම කනගාටුදායක තත්ත්වයක්. එතුමා යනකොට අගමැතිවරයා හැටියටත් ඊට පස්සේ වැඩවලන ජනාධිපතිවරයා හැටියටත් වර්තමාන ජනාධිපතිතුමා රනිල් වික්‍රමසිංහ මහත්මයා පත් කරලා පත් කරා. එතුමා පත් වුණාට පස්සේ තමයි අරගල කාර්යෝ ජනාධිපති කාර්යාලය අල්ලාගෙන අගමැති කාර්යාලය අල්ලාගෙන අපි මෙතන මගේ දුන්සනා ගැමතුමාගේ ශ්‍යාම් සේනසිංහ ගැමතුමාගේ මහමැතිතුමා හිටපු ගෙදර මේ සියලු ගෙවල් ඔක්කොම ගෙනදීම් භාවිතරන් නෙමෙයි රනිල් වික්‍රමසිංහ අගමැතිතුමාගේ ගෙදරත් ගෙනදීම්වා. අපේ මන්ත්‍රීවරයෙක් මරලා දැම්ම පාරේ මරලා දැම්මෙත් බල්ලෙක් වාගේ අදගෙන ගිහිල්ලා මිනිස්සෙක් හැටියට නෙමෙයි. ඒ වගේ නොයකුත් විදිහට බේර වැවට දාලා අපේ මිනිස්සු දවස් ගාණක් අර කුණු ගොඩේ කුණු වලේ දාලා තිබුණා. ඉතින් මේ වගේ නොයෙක් අකරතැබ්බවල් වලට මූණ දීලා ඉන්න වෙලාවක තමයි රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා රට බාරගත්තේ. එතුමා බාරගත්තට පස්සේ තමයි පාර්ලිමේන්තුවට ගහන්න ආවේ ජනතා විමුක්ති පෙරමුණේ ත්‍රස්තවාදීන් ටික. ජනතා විමුක්ති පෙරමුණ තමයි මේක මෙහෙව්වේ. ඒ වෙලාවේදී රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට පුළුවන් වුණා ත්‍රස්තවාදය මර්ධනය කරලා පාර්ලිමේන්තුව ආරක්ෂා කරගන්න. පාර්ලිමේන්තුව ආරක්ෂා කරා කියන්නේ මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය සහ මිනිසුන්ගේ ජීවිත ආරක්ෂා කිරීම. එදා එක කෙරුණේ නැත්තම් අද බංග්ලාදේශර වෙච්ච දේ තමයි අපේ රටට වෙලා වෙන්නේ අනිවාර්යෙන්. බංග්ලාදේශ කට්ටියට මිනි මරලා ගිනි තියලා ඔය අරගල කරුවන්ට ඒ තරම් හුරුවක් නැහැ. අපේ ඉන්න ත්‍රස්තවාදීන්ට මේක හොඳට හුරුයි. මිනිස්සු මරලා ගෙවල් ගිනි තියලා දේපල ගිනි තියලා දසපත් තියලා මිනිස්සු මරණ එක. ඒ නිසා බැරි වෙලාවත් ඒ වෙලාවේ පාර්ලිමේන්තුව බේරාගත්තේ නැත්තම් අරගලකාරයෝ මේ රට අල්ලලා මේ අපිත් අද ජීවතුන් අතර නැහැ. අපි තරන්නේ අපේ ප්‍රාදේශීය නායකවරුන් මරනවා. අද බංග්ලාදේශේ ගිනි තියලා මරනවා, ගෙවල් ඇතුළට දාලා පුච්චනවා. ඒ වගේම පාලම් වල එල්ලලා මරනවා. නොයෙක් ආකාරයෙන් ඒ දසවල් දීලා මරනවා. ඒ තත්ත්වර අපි අනිවාර්යයෙන්ම ගොදුරු වෙනවායි කියන එක අලුතෙන් කියන දෙයක් නැහැ. ඒකෙන් බේරාගත්තේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා. ඉනිසා මෙතන පක්ෂභේදයක් නැහැ. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා අපේ රටේ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදය, රටේ ජනතාවගේ පාර්ලිමේන්තුව, රටේ ජනතාවගේ අයිතිවාසිකම්, මානුෂික අයිතිවාසිකම් ඔක්කොම රැක නායකයෝ. ඒ නිසා තමයි අපේ පක්ෂයට අපි කිව්වා පූජන පෙරමුණ එතුමා පත් කරන්නත් පූජන පෙරමුණ උදව් කරන්න කිව්වා. අපිත් උදව් කරා. මේ දුන්දානා කැමතිතුමාලා ඇතුළු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් මිනිසක් උදව් කරා, තවත් පක්ෂ උදව් කරා, සජබෙන් කොටසක් ඇවිල්ලා උදව් කරා. ඒ අනුව ජනාධිපතිතුමා පත් කරා ගන්නකොට අපේ පක්ෂය කිව්වා එතුමාට උදව් කරන්න කියලා. අපි රෑ කැන්වසිං කරා. සමහර මන්ත්‍රීවරු ඡන්දෙ දෙන්න නැතුව පස්ස ගැහුවා. මම පුද්ගලිකව මගේ නිල නිවාසයට ගෙනල්ලා මම කොළඹ කිව්වා ඡන්දෙ දෙන්න ඕන කියලා. ඡන්ද හතරක් පහක් මම හැරෙව්වා. ඉතින් ඒ විදිහට කිව්වේ අපිට උපදෙස් දුන්නේ අපේ පොහොට්ටුවේ නායකයෝ. ඉතින් එතුමා පත් කරා ගත්තා. එතුමා
ඊට පස්සේ පාර්ලිමේන්තුවත් බේරා ගත්තා රටත් බේරා ගත්තා තිබුණ ආර්ථික අර්බුදයෙන් එතුමාට මේ රට බේරා ගන්න පුළුවන් වෙලා තියෙනවා අපිට පොහොර ටික තිබුණේ නැහැ තෙල් ටික තිබුණේ නැහැ ගෑස් ටික තිබුණේ නැහැ විදුලිය තිබුණේ නැහැ බෙහෙත් ටික තිබුණේ නැහැ මේ සියල්ලම එතුමා ලබා දුන්නා අපිට යට යථාතන්ත්‍ර හටපත් කරා අද සහන දෙමින් පවතිනවා අද ආර්ථිකය හොඳ තත්ත්වර යනවා ගමන් කරනවා මෙහෙම වෙලා අපි පක්ෂයට කිව්වා ජනාධිපතිතුමා තෙල්ලීමක් කරා මේ අවුරුදු පහකට විතරක් මට මේ මේ කරාණ යන්න ඉදිරිපිට කරාණ යන්න මේක නැත්තම් කඩා කප්පල් වෙනවා අවස්ථාව දෙන්න කියලා අපි පක්ෂයේ ජ්‍යෙෂ්ඨයෝ අපි සහ සියලුම මන්ත්‍රීවරු 100කට වැඩි පිරිසක් පොහොට්ටු වෙන ඡන්ද දුන්නා 100කට වැඩි පිරිසක් කිව්වා අපි රයිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට සහයෝගය දෙමු කියලා පක්ෂය ඇහුවේ නැහැ ඊට පස්සේ උනේ අපිට ජනතාවගේ ඉල්ලීම රයිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට සහයෝගය දෙන්න කියලා නැත්නම් අපි ඡන්ද කරන්නේ නැහැ කිව්වා අපිට ගම්වලාගේ මේ මන්ත්‍රීවරු අපි ඊට පස්සේ තීන්දුව කරා අපි තීන්දුව කරා අනිවාර්යයෙන්ම මේ ජනතාවගේ පැත්ත අපි ගන්න ඕනේ බහුතරයක් මහජන නියෝජනයේ පැත්ත ගන්න ඕන කියලා තමයි අපි අද සියලු දෙනාම එකතු වෙලා අද එක වේදිකාවට ඇවිල්ලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සජාතික පක්ෂය ශ්‍රී ලංකා පොජන මෙරුණ මේ සියලු දෙනාම සහයෝගය දෙන්න කට අපි තීන්දුව කරේ ඒ නිසා ගමේ තමුන්ඩාන්සලට ප්‍රශ්නයක් නැහැ අපි අතරම වෙන වෙනම තමයි ඉස්සලා මැතුව නගරේ එසත් ජාතික පක්ෂය අපේ ප්‍රතිවිරුද්ධ පක්ෂයක්. නමුත් එසත් ජාතික පක්ෂයේ නායකයා තමයි අද ස්වාධීන අපේක්ෂකයට තන් දෙලන්නේ. එසත් ජාතික පක්ෂය නෙමෙයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයම නෙමෙයි. පොජාන පෙරමුණම නෙමෙයි. ඒ නිසා එතුමා පොදු නායකයෙක්. ඒ නිසා එතුමාට ඡන්ද දෙන්න අපිට කිසිම අපහසුාවක් නැහැ. රට බේරාගත්ත නායකයෙක් හැටියට. ඒ ඡන්ද දුන්නා විතරක් නෙමෙයි. අපි එතුමා දිනවන්න ඕනේ. කිසිම ගැටලුවක් නැහැ. අපි නායකවද ඔක්කොම එක වේදිකාවේ අපි එකතු වෙලා ඉන්නවා. ගමේ තමුන්නාන්සලත් එහෙම එකතු වෙලා අපි මේකට මුණ දෙන්න ඕනේ අපේ පොදු හතුරෝ වෙනයි අපි නෙමෙයි හතුරෝ වෙනම ඉන්නවා හතුරෝ කොට්ටාසයක් අපි දන්නවා අපේ ගෙවල් ගෙන තියලා මිනිස්සු මරලා විනාශ කරලා මේ රට විනාශයටපත් කරපු හතුරෝ ටිකක් ඉන්නවා ආයේ මේ රටේ අර මෝඩ රැලක් ඉන්නවා රට බාර ගන්න කියලා මහලු කොට කය ගගහ හැම එකක්ම දෙන්නම් කියන කණ්ඩායම මේ දෙගොල්ලටම මේ රට ගියොත් ඉවරටම ඉවරයි නිසා අපි එකමුතු වෙලා අපි පොදු අරමුණකින් අපි රණ විමසිංහ ජනාධිපතිතුමා ජයග්‍රහණ කරන්න කටයුතු කරන්න ඕන කියලා මම විශේෂයෙන්ම මම නියෝජනය කරන පොහොට්ටුවේ සම්නාන්සලා සියලු දෙනාගේ ඉල්ලා සිටිනවා දැන් හුඟක් දෙනෙක් අහනවා රණ විමසිංහ ජනාධිපතිතුමාගේ රැස්වීම නැහැනේ අනුරාධපුරය එක විතරයි තිබ්බේ කියලා අද ඉඳන් පටන් ගන්නවා අද වඩකලපුවෙන් ත්‍රිකුණාමල පැත්තෙන් තමයි පටන් ගන්න ඉතින් පස්සේ සම්නාන්සලාගේ රැස්වීම ටික ඔක්කොම බලා ගන්න පුළුවන් නිගරම රැස්වීම 100 ගාණක්ට ජනාධිපතිතුමා ආමන්ත්‍රණය කරනවා අපි කලබල වෙන්නේ නැහැ අපි අන්තිමට තමයි ගේම් එක ගහන්නේ දසත නිවුස් ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සවස 6:25ට දසත නිවුස් ඔස්සේ දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව subscribe කරන්න